ඕනේ. මාළු ටිකක් අල්ලන්න කියලා ආවා. මායි මගේ යාළුවයි. අවුලක් නෑ ඉතින් මේ උදේ මාව අද ආවේ මේ වෙන වැවකට ආවේ. ඒ කියන්නේ අපේ ගෙවල් ගාව තියෙනවා කවරක්කුලම කියලා වැවක්. ඒ වැවට ආවේ ඔයගොල්ලෝ පේනවා ඉතින් මේ තියෙන ඒ වැව මගේ පිටිපස්සෙන් තියෙන්නේ. ඔව් ඒ වැව. අපි ආවේ වීල් එකේ ආවේ මායි මගේ යාළුවයි. අර තියෙන වීල් එක අර තැන අර ඉන්නේ පොර. මේ ඉන්නේ මෙතන මේ අල්ලන්නේ මාළු. ඔතන ඔය ඉන්නේ. ඌෙන් මයි ආවේ. මාළු ටිකක් අල්ලන්න කියලා හුඟක් කාලෙකින් වීඩියෝ එකක් දාන්නත් බැරි වුණා. හිතුවා පොඩි වීඩියෝ එකක් කරන්න ඕන කියලා. අරු කිව්වා යන ගමන් පොඩ්ඩක් මේ වැවෙත් මේ දාලා බලමු කියලා. මේකේ මෙහෙම ලොකුවට ඉතින් මේ වීඩියෝ එකක් කරන්න නෑ ඉතින්. පොඩි වීඩියෝ එකක් කරන්න ඕන කියලා හිතුණා. බලමු ඉතින් අරු නම් මේ මාළු අල්ලනවා. ඒ මල්ලි තව එකෙක්වත් අහුන්නේ නෑනේ. තාම නෑ. තාම එකෙක්වත් අහුවෙලත් නෑ. බලමු ඉතින් අපි පොඩ්ඩක් ආවේ මාළු කෑල්ලක් අල්ලලි වෙලා මාළු දෙන්නේ තුන් දෙනෙක් අල්ලලා මේ පොඩි වීඩියෝ එකක් එතනම තියාගෙන උයලා එහෙම කාලා පාන් ගෙනාවා කිව්වනේ. ඔව්. පානුත් අරන් ආවා. බලමු ඉතින් මේ මොකද වෙන්නේ කියලා හුඟක් කාලෙකින් ආවේ. මාසයකින් විතර ආවේ නේ මම මාළු අල්ලන්න. මාස එකහමාරකින් විතර. ඔව්. මාස එකහමාරකින් විතර ආවේ. බලමු ඉතින් මූ මේ අල්ලනවා.